දැන් ලාර්ක විතරක් ගන්න. දැන් යම් කිසි බුද්ධලේක අතීතමකෝ යම් කිසි කෙනෙක් විවාහය කරගන්න. හොයලා හොයලා බලලා ඇහැට ගන්න පේන කෙනෙක් පිරිමියෙක් නම් පිරිමියෙක් වනේ ඉස්ත්‍රියක් එහෙම පස්සපොත් නම් පිරිමියා ඉස්ත්‍රිය බලාපොරොත්තු වෙන අය වයි කෙනෙක්. දැන් ඔහොම කළා ගන්න බලාපොරොත්තු වෙන. දැන් මේ ගන්නකොට ලස්සන එකක් හොයන. ලස්සන එකෙක් හොයන. දැන් හොයලා හොයලා ඉවරයි නම් කොහොම හරි ඉතින් එයාට හිතරල් වෙන ලක්ෂණ කෙනෙක් හිටියොත් එයාම ඕනේ කියන. ජීවිතයේ දෙවෙනි කරගෙන හරි ගා ගහලා ඉතින් ගන්න හදන. දැන් මේ ප්‍රිය ස්වභාවයේ මధుර ස්වභාවයේ තිබුණි අර කේස්ලොම්ඩියා සම් කියන මේ පිටිස පිටිච්ච පහේ තිබිච්ච ඔහොමටම කරෙන්න. අර ප්‍රිය ස්වභාවයේ තව එකක් අරකින් අහකෙච්ච එකක්. කේස්ලොම තිබුණ වෙනස, ලොම් වලම තිබුණ වෙනස, නියපොතු වලම තිබිච්ච වෙනස, දත් වලම තිබිච්ච වෙනස, හංකඩේ තිබිච්ච වෙනස. ඔය ටිකෙම උපමට්ටම් කරලා පෙන්නපු ඇතුලේ මොන කුණු වලක් තිබුණා. අර ටිකෙම උපමට්ටම් කරපු එක දැකලා තමයි අපිට ප්‍රිය ස්වභාවයේ මధుර ස්වභාවය ඇති වෙන්නේ. එනා මේ ලෝකේ යමක යම් රූපයක ප්‍රිය ස්වභාවයක් මధుර ස්වභාවයක් තිබුණා නම් විද්‍යාමාන වෙනවා නම් ඔය කුණු ගොලේම උපමට්ටම ඇරින්න තව එකක් දේවි. දැන් මේකෙම අපිට පේනවා එක දෙයක්. උපමට්ටම නිසා අපි අරන් ආවේ අර කුණු ගොඩම නේද? දෙදිස් කුණු කොටා තියෙන ඉතින් උසගෙන ආවේ. ලස්සනකකින් දෙදිස් කුණු කොටා තියෙන අහකලා මෙන්න ලස්සන ටිකල් වෙන් කරන් ටිකක් එහෙම තියෙනවා. මෙන්න කෙට් ටික මෙන්න ලොම් ටික මෙන්න නියපොතු ටික මෙන්න දත් ටික මෙන්න ලස්සන කියලා කොහොම කියන වෙන් කරන් ටිකක් තියෙනවා. බලගොහ එකක්වත්. එන සම්පූර්ණයෙන්ම තිබිලා තියෙනවා. ආදීනවයක් නේද මේ ඒකෙම කරු මායාව නේද ආස්වාදයට අපි මත් කළේ. එතන බැඳි. මෙන්න ලෝක සත්‍යය මේ ලෝකෙට බැඳි නැහැ. අපි හැර ඔක්කොම කුණුගොඩ කැමති නැහැ. උපමට්ටමට කැමති. හැබැයි උපමට්ටම තිබුණේ අර කුණුගොඩියම. ඒක කුණුගොඩ උපමට්ටම නිසා කුණුගොඩට කැමති. ඒකත් හැඩේ කරන්නේ තේ ටිකමනේ. හැඩකලේ වෙන මොකක්ද? කේස් ටිකමයි රවුම් කර කර කැරලි ගහලා ඉතින් දකුණුට කරගිලා අර පැත්තට කරගිලා බොඳු ගැහිලා තිබුණේ කේස් අර කේස් ටිකමයි. හැඩුන්නේ තේකමනේ. අර ලොම් ටිකම නේද එක එක විදිහට පාට අඩු වෙලා පාට වැඩි වෙලා එක එක විදිහට මුරුදු වෙලා පිහිටි. අර නියපොත්තම නේද එක එක අතර හැඩ වෙලා රතු වෙලා එක එක විදිහට උල් වෙලා ඔය හදාගත්තේ ඔක්කොම හරි මට සිල්පියකි ඔක්කොම නියපොත්තම නේ. අර දත් ටිකම නේද පිළිතර හිටියා ඔක්කොම වල මුතු වැට වගේ ඔක්කොම කිව්වා අර දත් ටිකම නේ. ඒ හංකඩේම නේද අර පිම්බිලා හිටියා ඇසිගිල්ලා හිටියා ඔක්කොම එක එක විදිහට හිටි. ওই ටිකම නේ. දැන් අපි තමුගේ ඇතුලේ හුලම් පුරපු හුලම් බෝනික්කේ කියලා. දැන් බෝනික්කට හුලම් ගහන. හුලම් ගහලා ගත්තාට පස්සේ ලස්සනට පිළිලා ඉන්නවා. හැඩ සැලී තියෙනවා. බෝනික්කගේ. බෝනික්ක හරිලා දැන් හුලම් ඇරියට පස්සේ. දැන් බලන්න රබර් කෑලි. එතන පිළිච්ච ලක්ෂණ නැහැ නේ ඇතුලේ හුලම් තිබිලත් ලස්සනාව නේද හැඩි. දැන් පිටේ දින ඔපේම නේද මේ. මොනවා හරි ඇතුලේ පුරවලා පුරවලා යම් හැඩ සැලීකට. ඒ පිළිච්ච ආකාරයට. පිම්බිච්ච ආකාරය තමයි අපි හැඩ සැලී කියන්නේ. මේ හැඩ සැලීට ලස්සනයි කියලා අපි රැවටු. ඒ හැඩතලිය කියලා තේ තේ ටිකම නේ. මේ මෙන්න මේ වගේ මේ ලෝකේ ප්‍රියයි මනාපයි යහපතයි කියලා අපි අරගන්නකොට හැම වෙලෙම මෙන්න මේ මායාවක් ලෝකයා රවට්ටනවා. මෙන්න මේකම තමයි අවිද්‍යාව නිසා අපිට මේකෙන් බේරෙන්න බැරි. අපි මේකමයි මේ ලෝකේ හොයන්නේ. ඔය එකක දෙයක් අපි බැලුවේ. කයේ විතරයි. කයේ විතරක් නෙමෙයි යෝග තියෙන්නේ. දැන් ඇහත් කියනවා හැඩවැඩයි. ඇහට ගන්න රූපයට අපි හැඩවැඩ එකක් ලෝකෙන් ගන්නවා. ලෝකෙ තිබෙන මොනවාද? ආපෝ ධාතුවයි තේජෝ ධාතුවයි වායෝ ධාතුවයි පඨවි ධාතුවයි කියන ධාතු හතරෙන් එකක් ඉතාම සියුම් රූප කලාපියන්ගෙන් සකස් වෙලා ඇවිදලා වාපස් ගිනිසුලන් කියන මේ හතරෙන් ලෝකේ විද්‍යාමාන විද්‍යෙන් ගොඩ ගැහිච්චා තමයි හැමතැනම තියෙන්නේ. ඒ වතුල තමයි ද්‍රව්‍ය වතුල ලක්ෂණ දකි. එහෙනම් ওই හතර මහා ධාතුවේ ලක්ෂණක් නැහැ. ওই ධාතුලින් අහකරපු ලක්ෂණ කුළු ලෝකේ තියෙනවා. ওই ධාතු හතරම තමයි එක එක විදිහට සංකල්පන වෙලා පිම්බීලා ඇකිලිලා එක විදිහට හැරසල අරගෙන වර්ණවත් වෙලා ඔය ලස්සන දේවල් කැත දේවල් ලොකම හැටි. එන ඔය ලස්සන දේවල් ගත්තා තරම් තියෙන්නේ මොකද්ද? ආපෝ තේජෝ වායෝ කටේ වන්න ගඳ රස වජා කියන ඔය සූක්ෂමයේ පටන් ගත්තා වූ තැන පටන්ගේ සුද්ධාස්තේ කිව්. ඒවා අපිට ඇහෙට වෙන්නේ. ඔය සර්වඥ ගෝචරයි. ඒ කියන්නේ මහා දිවස් ඇති ලෝතර බුදු ගන්නා හැටියට පමණයි ඒව දකින්න පුළුවන්. ඊටත් වඩා අති මෙහා මානසික ගත්තේ ඒවා පේන්නේ නේ. ඔය අතුලින් ඇවිදින්න ඔය ඇති මහා භූත බවට පත් වෙලා මහා භූතයන්ට පත් වෙලා ඇවිදින්න කාණිසරි ධාතු බවට පත් වෙලා ඒවයින් නිර්වාණය වෙච්චා තමයි මේ ලස්සනයි කියලා ද්‍රව්‍ය වස්තුව කියලා අපට හිත බැඳින්. එනතර ඔය ඔක්කගේම අන්තිවල මුලට බලාගෙන යනකොට මායා දර්ශන මායා ස්වභාවය ඇරින්ද තවත් දෙයක් අපිට මේ විඥාන මතු කරන්නේ නැහැ. විඥානයක ඇතු වෙන්නේ මොකද්ද? බලාපොරොත්තුවක් මුල් කරගෙන. මොනවද බලාපොරොත්තු වෙන්නේ? එක ඇහැට පේන දෙයක්, එක කන්ට ඇහෙන දෙයක්, එක දිවට දැනෙන දෙයක්, එක නාසයට දැනෙන දෙයක්, එක කයට දැනෙන දෙයක්, එක මනරට දැනෙන දෙයක් අපි බලාපොරොත්තු වෙන්නේ. මේ බලාපොරොත්තු වෙන්නේ ওই જાතියේ වනා.
අන්නේ බලාපොරොත්තු වුණේ මොකද? ඒවා වටිනවයි කියන අපි බහැව නිගමනයේ. දැන් මෙන්න මේකේ නිගමනයේ වැසෙමකක් නිසාද? මේ මායාව මායාව බව තේරුම් ගන්න බැරි නිසා. නිසා විඥානයේ මායාකාරී රූපමා කරලා බලන්න. මායාවට හැරෙන විඥාව. අනේ විඥානයේ හැමිලීම කරන්නේ මොකද්ද? නැති දෙයක් ඇති ආකාරයෙන් උපනම් කරලා බලන්න. ඒක ඇති දෙයක් කියන දෘෂ්ටි ආත්ම දෘෂ්ටි. ඔන්නේ දෘෂ්ටියට අහු වෙලා මොකද කරන්නේ? ඒක බලාපොරොත්තු වෙනවා ඒක පවතින දෙයක් හැටියට නිගමනය කරනවා. ඉතින් ඊට පස්සේ මොකද කරන්නේ? ආත්ම දෘෂ්ටිය නිසා අපි බලාපොරොත්තුවක් තියෙනවා. ඒක සාර ධර්මය. අනේක කැඩෙන්න නම් එපා. බිඳෙන්න එපා. විනාශ වෙන්න එපා. ඒක හොඳට පවතින්න ඕන. මට ඕන විදිහට තියෙන්න ඕන. ඉතින් ඕකට දුක කරදරයක් එන්න එපා. ඒ ආස්වාදයේ යන්න එපා. ඔන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ අපි කොච්චර බලාපොරොත්තු නම් මේ ධර්මතාවය අපි කියන ගහන එකක් නෙවෙයි. මේ ලස්සන යන්න එපා කිව්වට ඒක නවතින්නේ නැහැ. ඒක හැදිලා තියෙන්නේ තේ මායාවයි. ඒ හේතුඵල වශයෙන් ඒකත් ගෙවිල යනවා. ඒක උරුමයි. මේකට මේ දුක එන්න එපා කිව්වට හරියන්නේ ඒක උරුමද? ඒක වැළඳ ගන්න. යම් දුක එන්න එපා ඒකට කැමති නැහැ කිව්වට එනවා. ඒ පියමනාපිය මදුර ස්වභාවය ප්‍රිය ස්වභාවය යන්න එපා කිව්වට හරියන්නේ ඒක ගෙවිල යනවා. එහෙනම් ගෙවිල කැමති දේ ගෙවිල යනවා අකමැති දේ එකතු වෙනවා. මේ ලෝකේ සියලුම දේවල් වලට උරුමයි. මෙන්න මේකට කියනවා ලෝකේ ඉච්ඡසේ නැ අනිච්චයි. මේක ධර්මතාවය. ඒක එහෙමමද කියලා පරික්ෂණය කරන්න ඕන දිගෙන් දිගට. ඒ ඉච්ඡසේ නැත්නම් බලාපොරොත්තු ඉච්ඡත්වයේ හේවත් අපේ බලාපොරොත්තු. ඒක අපිට ඕන හැටියට පවත් ගන්න නම්. ඒක එහෙම නොවනකොට ඒ කාන්තෙන් දුක එනවා යදා අනිච්චන් තන් දුක්ඛා. ඒක ඉච්ඡසේ නැද්ද? ඒ හේතුවෙන් දුකමයි. ඉතින් ඕක කාටවත් වෙනස් කරන්න බෑ. ඒක සුඛ කරන්න බෑ. කැමති නැත්නම් සුඛයි කියන්න බෑ. ආගමක් මේකට අවශ්‍ය නැහැ. ආගම පිළිගන්න කෙනෙක් හෝ නොපිළිගන්න කෙනෙක් හෝ කවුරු හෝ තමන් කැමති යමක් ලැබෙන්නේ නැත්නම් දුකනේ. ඒක ධර්මතාවය. දැන් මේක වෙනස් කරන්න බෑ. මේක ආගම් නායකයෙකුටවත් ආගම් පිළිම සාස්ත්‍රවරයෙකුටවත් මොන දාර්ශනිකයෙකුටවත් මේ ධර්මතාවය වෙනස් කරන්න බෑ. වෙනස් කරපු කෙනෙක් මෙච්චර කල් නැහැ. කරන්න හේතුත් නැහැ. මෙන්න මේක ධර්මානුකූලව දකින්නකොට එනම් බුදුදහම කියලා කියන්නේ මොකද්ද? බුද්ධි ගෝචර වෙන මෙන්න මේ ධර්මයටයි. දැන් මේක වරද්දාගෙන නම් මේ බුදුන් කියන පුද්ගලයෙකුට වෙන් කරගෙන පුද්ගලයේ සම්බන්ධ වන්නා ධර්ම පාක්ෂිකත්වයක් වෙන් කරගත්තට පස්සේ බුද්ධාගමේ කට්ටියක අපි පිළිගන්නේ නැහැ කියලා ඔය වගේ කතාවලට බහින්න පුළුවන්. බුද්ධි ගෝචර ධර්මයට කියනවා බුද්ධ ධර්ම. මේ බුද්ධි ගෝචර ධර්මයේ අංගේ බුද්ධිමතෙක් විසින් බුද්ධිවන්තයෙක් විසින් විග්‍රහ කළා. ඔබලමත් බුද්ධියක් තියෙනවා. ඔය බුද්ධි මාධ්‍ය තුලින් ගෝචර කරගන්න. ගෝචර කළා මේක ඇත්තද පුදුද දකින්න. ඔබ දැකගන්න ජනර ලෝක සම්මතය මොන ආගමිකයෙක් වුණා කමන්න හිතලා බලන්න. බලනකොට වෙනේ මේක බුද්ධි ගෝචරන. ඒකට වෙන එකක් කියන්න බෑ. යමක් කැමති නැත්නම් ඒක සැපයි කියන්න කිසිම බුද්ධි ගෝචර ධර්මයකට බෑ. එනම් අපි ක්‍රිස්තියානි කිව්වත් අපි මුස්ලිම් කිව්වත් අපි මොන විදිහ ආගමක් අදහන එකත් අපි භෞතිකවාදී කිව්වත් මොනවා කිව්වත් යමක් කැමති නැත්නම් ඒක දුකද සැපද තීරණය මොකක්ද? ආගම් පසාව මෙතන එකක්වත් අවශ්‍ය නැහැ. අන්න බුද්ධිමත් බුද්ධි ගෝචර තීරණයක් දෙන්න වෙනවා. යමක් කැමැතිසේ නැත්නම් කවදාවත් ඒකෙන් සැපෙන්න විදිහක් නැහැ. ඒක දුක වෙනවා. අන්න යදානිච්ඡන් තන් දුක්ඛන් කියන්නේ බුදුරයන් වහන්සේ කටින් පිට කරපු වචනේ කියලා ගත්තら හරියන්නේ. බුද්ධි ගෝචර ධර්මය. ඒක විද්‍යාව. ඒක එහෙම නෙමෙයි කියලා පෙන්වන්න සමතේ කිසි දෙනක පුළුවන් බලයක් පුළුවන් ක්‍රමයක් නැහැ. අන්න ඒකයි කියන්නේ යදානිච්ඡන් තන් දුක්ඛන්. එතන යමක් කැමති නැද්ද? ඒ නිසාම දුක වෙන බව හොඳට පැහැදිලිව පේනවාද? ඒ බඳු වැඩපිළිවෙලක් තිබුණොත් අපිට නිගමනය කරන්න පුළුවන් දේක මමත්වයෙන් ගන්න සුදුසුයි. ඒක මම කියලා ගන්න සුදුසු දෙයක්. මගේ කියලා අල්ලන්න සුදුසු දෙයක්. ඒක ආත්මීය වශයෙන් නෙන හරයක් තියනවා කියලා ගන්න සුදුසු දෙයක් කියලා නිගමනය කරන්න පුළුවන්. යථාර්ථයේ වෙලෝ නිගමනය කරන්න බෑ. එතකොට ඒක තමයි ඇත්ත දැනගත්තා. මට කරන්න බැරි පුළුවන් වෙනම දෙයක්. ආසාව අත්හරගන්න බැරි එක පුළුවන් එක වෙන කතාවක්. ඇත්ත මොකද්ද? ලෝකේ ඇත්ත දකින්න ඕන. මෙන්න ඉස්සෙල්ලාම බැහි හේතු නිගමනය. මට ලෝකේ අත්හරගන්න බැරිද පුළුවන් ද කියන එක දෙවෙනි කතාව. මට අත්හරගන්න බැරි වුණත් පුළුවන් වුණත් ඇත්ත උනායි. ඔන්න ඔතෙන්ද වහින්න ඕන. දැන් හුඟුවේ දෙනෙක් හරි බයකින් ඉන්නවා. අනිච්ච කියන වචනේ ගත්තහම අපි ඒක තේරුම් අරගන්න ඕනේ. ඉච්ඡසේ නැහැ. අනිච්චයි කියන්නේ ඒකයි.
ඉච්ඡසේ නෑ කියන එක තේරුම් ගත්තාම අපි දකින්න ඕනේ ඉච්ඡිර නෑ කියන එක වෙන අතයක් අද්දුවන් කියත් ඕකට කියන අද්දුවන් ජීවිතං දුවන් මරණ ජීවිතේ ඉච්ඡිර නෑ මරණේ ඉච්ඡිරයි ඒතර අනිච්ච කියන්නේ ඒක අර්ථයක් අද්දුව කියන්නේ තව අර්ථයක් ඒ වගේම ජීවිතං අනිහතං මරණං අනිහත කියන වචනේ කුත් තියෙනවා නියත නෑ කියන එක ඒතර ඉච්ඡ කියන්නේ ඒක දකින්න ඉච්ඡ කියන්නේ කියන්නේ තමයි අනිච්ච එතන ඉච්ඡයි කියන වචනයක් තියෙනවා. ඒතකොට ඉච්ඡ කියන එක හරියන්නේ නිච්ච අනිච්ච කියලා කතා කරනවා. අනිච්ච නැත්නම් නිච්ච කියනවා. ඒක හරියට ගඳ සුවඳ කියලා අද හදාගත්ත පදේ වායක. දැන් සුගන්ධ කියන එකද ගඳර පෙන්නන්නේ ඒක විරුද්ධ වචනේ ගඳ. නම් දිය වචනේ දුගඳ. ගඳ කියන්නේ පොදු වචනේ. මොන ගඳද? එක දුගඳ හෝ එක සුගන්ධ හෝ. අන්න ඒ වගේ තමයි ඉච්ඡ කියන එකට ගන්නවා නිච්ච හෝ අනිච්ච හෝ කියන වචන දෙක. අනිච්ච නැත්නම් නිච්චයි කියන. ඉච්චයි කියලා ගන්නෙ නෑ. හරි ගඳයි සුවඳයි ගත්තා වගේ එකක් වෙනවා එතකොට. ගඳ කියන්නේ පොදු වචනයක්. ඒක හොඳ ගඳ නම් සුගඳ. නරක ගඳ නම් දුගඳ. ගඳ කියන්නේ පොදු වචනයක්. ඒ වගේ ඉච්ච කියන වචනේ පොදු වචනයක්. අනිච්ච සහ නිච්ච කියන්නේ ඒක දෙපැත්ත. ඔක වරද්ද ගත්තොත් එහෙම තේරුම් ගන්න බැරුව යනවා. ඔතන තමයි මේ ධර්මයේ තුල මේ මුලා මේ අද හිර වෙලා තියෙන තැන ඔය. ඔක දැකේ නැත්නම් අපිට ගැලවෙන්න බෑ. ඉච්ඡසේ නෑ කියන එක කැමැතිසේ නෑ කියන එක දකින්න තාකල් අපි කැමැත්තරනුව පවස්තන් තමයි දඟලනවා. කොච්චර ඉස්තිර නෑ කිව්වත් ඉස්තිර නැති උඩට කමන්නේ නැහැ කැමැසි තියෙනවා. අතර නෑ නේද? ඔව්. ඔය දැන් මිනිහා විසින් කැමැතිසේ නැති දේවල් මිනිහා විසින් ගොඩ නගාගෙන තියෙනවා. කැමැති දේවල් හදාගෙන තියෙන මිනිහා ගොඩක්. දැන් සතාට කැමැති දේ පාත් දැන් ලස්සන ගියා කැමැති මිනිහා. සතා ගියා කැමැති වෙන්නේ නැහැ. ඒක සතාට දැන් අපිට දකින්න. කැමැති දේ පවතින්නේ නැති දේවල් වලින් ඇයි සතාට එහෙම වුනේ? ඇයි මේ ලෝකේ තියෙන කැමැති දේවල් මොනවද කැමැති?